තියෙන්න ඕන නැති විදිහේ කළුවරක් තියෙනවා. මම දැන් යන විදියක් හිතන්න ඕන. හරි මම දැන් ඉන්නේ බම්බල පිටිය. අද මම යන්න ලෑස්ති වෙන්නේ බොම්බේ චායි වාලයකට. අද ප්ලේස් එකට ටික දුරක් පයින් යන්න වෙනවා. ඊට කලින් වල දැනගන්න කැමති ඇති 2022 ඉවර වෙන්න කලින් ලංකාවේ අපිට අලුතෙන්ම පාත් වෙච්චි අහක යන ප්‍රශ්න ගැන. ප්‍රශ්න ගැන ඔයගොල්ලන්ට කිව්වොත් දැන් වෙලාව දවල් 12යි කාලයි මම ඔෆිස් එකේ වැඩවලින් ඉඳගෙන මම පොඩ්ඩක් එළියට ආවේ. මේ වෙලාවට තියෙන්න ඕන නැති විදිහේ කළුවරක් තියෙනවා. තියෙන්න ඕන නැති විදිහේ සීතලක් තියෙනවා. මම ෆෑන් එක දාගෙන හිටියේ ෆෑන් එකත් ඔෆ් කරා. සාමාන්‍යයෙන් දවල් කියන්නේ අනිවාර්යෙන් ෆෑන් එක දාන ටයිම් එක. සාමාන්‍ය වෙනද නොදකපු විදිහේ දුමක් මේ බිල්ඩින් ඇතුලෙන් මට පේනවා. මුළු අහසම සාමාන්‍යයෙන් වහින්න වගේ ලඟ වෙලා තියෙන හැබැයි වහින්නේ නැහැ. උදේ හැරපු වෙලාවේ නම් මෙහෙම තමයි අහස තියෙන්නේ. ඉතින් වහින්න ඕන එක්ක මේක නැති වෙන්න ඕන. සාමාන්‍යයෙන් මෙහෙම තියෙන්නේ නැහැ. තිබිලා නැහැ. ඉතින් අමුතු විදිහක සීතලකුත් තියෙනවා. ඔයගොල්ලන්ට මම හිතනවා කැමරාවට පේන්නේ නැති කියලා. මේක GoPro එකක් ඉඳලා ලොකුවට පේන්නේ නැති වෙයි. පොඩි අඳුරක් යනවා. ඉතින් මේකට හේතුව ඇවිල්ලා ඉන්දියාවේ තියෙන එයා පොලියුෂන් එක ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ පොලියුට් වෙච්ච එයා එක බෙන්ගාල බොක් ආශ්‍රිතව ඇති වෙච්ච සොලිකුණාටුවක් ඉඳලා ලංකාවට ගහගෙන විත් කියලා තමයි කියන්නේ. මම මැප් එකකින් බැලුවා වෙබ්සයිට් එකකින්. මේ වෙබ්සයිට් එකේ පෙන්නන විදිහට ගොඩක් අන්හෙල්දි ලංකාවේ ගොඩක් පැති ජැෆ්නා කොලම්බෝ වගේ ගත්තොත් අන්හෙල්දි කියලා තමයි පෙන්නන්නේ. එයා පොලියුෂන් එක ගොඩක් වැඩි. ඉතින් අනවුන්ස්මන්ට්ස් එනවා මාස්ක් දාගන්න කියලා. ඉතින් මේක තමයි තත්ත්වය. සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් වෙනවා නම් වෙන්නේ හවස පහ වුණා. මේ වගේ කළුවරක් එනවා නම් වැටිලා තියෙන්නේ මෙච්චර කාලයකට හවස 6 පහ වුණා. එහෙම නැත්නම් වහින්න ලඟ වෙනවා. උදේ ඉඳන් වහින්නෙත් නැහැ. කළුවර වැටලා තමයි තියෙන්නේ. ඉතින් මම දන්නේ නැහැ මේ කොච්චර කාලයක් තියද කියලා. ඔන්න එක තමයි අලුතෙන්ම අපිට දවස් දෙක ඉවර කරන්න කලින් ආව ප්‍රශ්නේ. चिकन shawarma එකයි. shawarma දෙන්න පුළුවන් බොස් පොඩ්ඩක් වෙලා යනවා. හරි අවුලක්. shawarma එකයි. shawarma එවල් නැතර කුඩු කරා. shawarma every late out. කොන්චාච් එතුල. masala chai. මේ ටිකේම පොඩ්ඩක් කරා.
දැන් යන ගමන් ඉන්නේ කොල්ලු පිටිය පැත්තට. ඉතින් මම තව ෂවර්ම එකක් ගත්තා. යන ගමන් කන්න. එතන වීඩියෝස් කරන්න එපා කිව්වා මම දන්නේ නැහැ හේතුව මොකද්ද කියලා. ඉතින් දැන් මේ ෂවර්ම එක කන්න ඕනේ මම ගත්තේ. ඇත්තටම මේක රසයි. මේක රුපියල් 500ක් වෙන්නේ. 500ට වඩා මේක සෑහෙන රසයි. ටිකක් මේක යන ගමන් කවුරු. තවත් ගොඩක් ඉස්සරහට යන්න තියෙනවා. මම දැන් යන්න ඕනේ ආපහු වාලබේට. වෙලාව ඇති 7:00 විතර. පස්සෙන් වාහන ගොඩක් යනවා වලට පේනවා ඇති. ඉතින් මගේ ෂවර්ම එකක් තාම ඉවර නෑ. අනගමන් ඉන්නේ. හරි ඔයාලට කියන්න බැරි වුණා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක ඇතුලේ තියෙනවා චීස්, එතකොට චිකන් තිබ්බා. තව සැලඩ් කොළ මේ වගේ ගොඩක් ඒවා දාලා තිබ්බා. ඇත්තටම මේක රුපියල් 500කට සෑහෙන රසයි. ඉතින් මම එතනදි ෂවර්ම එකක් කෑවා. බර්ගර් එකක් කන්න ගියේ. බර්ගර් තාම හදලා නැහැ. තව රෑ වෙයි. මේක ස්පොන්සර් කරලා එහෙම මොකුත් නෙමෙයි. මම ඔයාලට කියන්නේ මට කන්න එන්න හිතුණා. අසෙන්න යගේ වීඩියෝ එකක් බැලුවාට පස්සේ ඉතින් කෑම නම් හොඳයි ගොඩක් රෙකමන්ඩ් කරන්න පුළුවන්. vlog එක මෙතනින් end කරනවා. මම හිතනවා ඔයාලා මොන හරි enjoy කරන්න ඇති කියලා. පහලින් මාව subscribe කරගෙන යන්න. ඒ වගේම තමයි මම දැන් යන විදියක් හිතන්න ඕනේ. ඔයාලට පේනවා ඇති වාහන මේ පැත්තට යනවා. මේ පැත්තට යනවා. මම දැන් ඉන්නේ හරියටම බෑ. see you guys bye. අපි ආයෙමත් vlog එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.